සාදරයෙන් පිළිගන්න වෙනදා වගේ මගේ අලුත් සියලු දෙනා මාන්නේ මැජික් ප්‍රෝ YouTube channel එකට right ඉතින් ඔයාලා හොඳින් ඇතිලා තියෙනවා countries that celebrate Christmas right ඉතින් මම බැලුවේ Christmas සමරන රටවල් ලෝකේ කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට බලනොත් මේ කොළ පාට තියෙන්නේ ලෝකේ රටවල් වල මේ Christmas සමරන කට්ටිය නැත්තම් දෙසැම්බර් මාසේ ක්‍රිස්මස් උත්සවය නැත්නම් අත්තල් උත්සවය ගන්න කට්ටිය ඉන්න රටවල. ඉතින් මෙහෙම බලනකොට ලංකාවෙත් ඉන්නවා. ඉතින් හැමතැනම ඉන්නවා නත්තල් නැත්නම් මේ ක්‍රිස්මස් සෙලිබ්‍රේට් කරන අය. ඉතින් එතකොට තව තියෙනවා මාසයක් රයිට්. මාසයකට වැඩිය මාසයයි අපි හිතමු සති දෙකක් ඔක්කොම 36ක් විතර තියෙනවා. හරි, මොකටද සති 6ක්? ඔයාට ලස්සන ඉන්න එකට යන්න මේ සති 6ත් හොඳටම ඇති. ඔන්ලයින් බිස්නස් එහෙම නැත්නම් ඔන්ලයින් ජොබ් වලින් ඔයා අදටත් රුපියලක්වත් එහෙම නැත්නම් ඩොලර් එකක්වත් හෙව්වේ නැති කෙනෙක් නම් මේ මාසය හොඳටම ඇති ඔයාට සක්සස් වෙන්න. ඉතින් ඒක තමයි මම අද කතා කරන්නේ කොහොමද සක්සස් වෙන්නේ කියලා. රයිට් ඉතින් මම ඉන්නේ වෙනදාගේම Canva එකේ Canva Pro version එකේ. රයිට් ඉතින් Canva Pro version එක මම නිතරම කතාවල් තිනවා ඔයාලා Canva Pro version එක ගන්න. මොකද මේක ඔන්ලයින් වැඩ වලට දෙයියෙක් වගේ තමයි. මේක ඇතුලේ අපිට පට්ට මැච් එක ගන්න පුළුවන්. ඉතින් මොකද මේක ඔයා යූස් කරන හැටි දන්නේ නැති කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි හරියම සරලයි. ඔයාට Photoshop Illustrator වගේ ලොකු software වල design part එක වදන්න තියෙන්න පුළුවන්. ඒක ගැටලුවක් නෑ ඔයාට Canva එක තියෙනවා. right ඉතින් ඒක එහෙම මතක් කරලා ඉතින් ඒ වගේම මම කිව්වා ඔයාට Canva එක ලීසියෙම පොඩි ගානකට ගන්න පුළුවන් අවුරුද්දකට දරස් වගේ site එකකින්. ඉතින් ඒකත් එහෙම මතක් කරන ගමන් මෙච්චර රටවල් ගානක තියෙනවා නම් නත්තල් උත්සවය. right අපිට මොනවද ගන්න පුළුවන්? අපිට සල්ලි හොයන්න. හරි මම යනවා 5 එකට. 5 ගෙනකොටම අම්මේ ඕවා හරියන්නේ නැහැ. ඔය අපිට කරන්න බෑ 5 ගන්න බෑ. ස්කිල් ඕනි. ඔයගේ මයින්ඩ් එක සමාට වර්තේ නැති. no issue. මම 5 එකට ස්කිල් හදාගන්න හැටි වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා වලින් මොනවත් නෙමෙයි. Canva එකේ එඩිටින් පාර්ට් එක කොහොමද කරන්න කියලා තමයි ඉතින් කරේ. ඉතින් Canva එකේ එඩිටින් පාර්ට් එක දන්න කෙනෙකුට 5 එක ඇතුලේ ඕන තරම් තියෙනවා gig ක්‍රියේට් කරන්න පුළුවන් අවස්ථාව. right ඉතින් මම මේම 5 එකේ ඩෑෂ්බෝඩ් එකේ මේ විදිහට පොඩ්ඩක් පහළට යනකොට මේ විදිහට තියෙනවා. මේකේ තියෙන amazing Christmas party poster and Christmas card right. ඉතින් Christmas card තමයි මෙතනත් right. ඉතින් holiday Christmas new year ඔයගෙ ඉතින් ඉස්තර තියෙනවා right. ඉතින් මෙතනත් ඒ වගේ තියෙනවා Christmas card. Christmas එකට ඔයාට card එකක් design කරලා 5 එකේ gig එකක් create කරන්න බැරිද? ඉතින් මේ බලන්න මේක $20යි ස්ටාරින් ප්‍රයිස් එක. මේකට අපි ගිහලා බැලුවොත් මෙයාගේ මෙයා එකයි දාලා තියෙන. ඉතින් එක ප්‍රයිස් එකකට විතරයි දාලා තියෙන්නේ. ප්‍රයිස් මෙයාගේ ඩිසයින් දෙක තුනක් ප්‍රයිස් වෙනම දාලා නැහැ. හරි සමහර අය එහෙමත් කරනවා. ඉතින් ඒක ඔයා කැමත්තා. ඉතින් මේ දේවල් මම කියන්නේ මහ දේවල් නෙමෙයි. ඔයා try නොකරන එක වැරද්ද. ඉතින් අපි බලමු මේ වගේ තියෙන කාඩ් එකක් මේකට ගිහිල්ලා ඉතින් මෙයාගේ තියෙනවා right. මෙතන තියෙනවා මේක පැකේජ් තුන දාලා දවස් 4කින් තමයි ඩිලිවර් කරන්නේ. ඉතින් බේසික් පැකේජ් එක $30යි. මෙයාගේ ස්ටෑන්ඩඩ් පැකේජ් එක $45යි. ප්‍රීමියම් පැකේජ් එක $70යි. ඉතින් මේ ලස්සනට මේ වැඩේ කරලා දෙනවා. ඉතින් මේ දේවල් ඔයාටත් මහ ලොකු දේවල් නෙමෙයි. චුට්ටක් වහන්සින් විතරයි තියෙන්නේ. ඉතින් ලස්සන ප්‍රසන්ටේෂන් එකත් මෙයා කරලා තියෙනවා මේක ඇතුලේ. ඉතින් ඒකත් ලොකු දෙයක්. ඉතින් ඔයාටත් මේ දේවල් මෙහෙම කරලා 5 එක ඇතුලේ සක්සස් වෙන්න පුළුවන්. ඉතින් 5 එක ඇතුලේ gig එකක් ක්‍රියේට් කරගන්න විදියට තේරුමක් නැත්නම් account එක හදාගන්න විදිය තේරෙන්නේ නැත්නම් මගේ channel එකේ මම වීඩියෝ කරලා තිනවා 5 එකේ කොහොමද account එකක් හදාගන්නේ, ළඟට කොහොමද gig එකක් හදන්නේ, gig එක ක්‍රියේට් කරන්නේ, මේ දේවල් ටික. ඉතින් මම description එකේ වීඩියෝ එකේ මේ වීඩියෝ එකේ description එකේ හරි එහෙම නැත්නම් පළවෙනි
කමෙන්ට් එකේ හරි පාට ලින්ක් ටික දාලා තියන්නම්. අනිවාර්යෙන් ඒ වීඩියෝ ටික බලලා ඔයා අදම මේ වැඩේට පටන් ගන්න. මොකද ඔයා සක්සස් වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම ඔන්ලයින් කියන ෆීල්ඩ් එකේ. ඒ වගේම සල්ලි හොයන්න ඕනේ. ඔයාට මේ තියෙන නත්තල් එහෙම නැත්නම් ක්‍රිස්මස් එක මේකට අනිවාර්යෙන් හොඳ ඔපචුනිටි එකක් වෙනවා. ඉතින් ඒ වගේම කාඩ් එකක් හදාගන්න එක කතා කරනකොට ඔයා යනවා ඔයාගේ කැන ප්‍රෝ එකට. රයිට් කැන ප්‍රෝ එකේ ක්‍රිස්මස් කාඩ් කියලා මම සර්ච් කරා මෙතන. ටෙම්ප්ලේට් එකක් තියෙනවා 4468. මේ නත්තල් විතර නෙවෙයි ලබන නත්තල් එකලුත් ඔයාට මේකේ කාඩ් ඩිසයින් අප්ලෝඩ් කරගෙන ඉන්න පුළුවන්. ඉතින් ඒ තරම් මේකේ තියෙනවා ටෙම්ප්ලේට්. මේ ඕන් ටෙම්ප්ලේට් එකක් අරගෙන ඔයාට මේ ඕන් ටෙම්ප්ලේට් එක ඕනි විදිහකට වෙනස් කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒකත් මානව වැදගත්. රයිට්. ඔන්න එක ඔයාට ඔන්ලයින් ජොබ් එකක් කිව්වා. රයිට්. ඉතින් ඒ තරක් නෙමෙයි. මේ 5 එක ඇතුලේ આવොත් තව තියෙනවා ඔයාට ජොබ් කරන්න. ඉතින් ඒත් එක්කම මම කතා කරලා තියෙනවා print on demand site ගැන. ඒකෙදි මම සෑසල් එක ගැන කතා කරලා තියෙනවා. sasel.com ඒවත් ඉන්න ඕනේ මේ site එකට. ඔය account එක හදාගත්තේ නැති කෙනෙක් නම් අනිවාර්යෙන් account එකක් හදාගන්න සෑසල් එකෙත්. මොකද මේකෙත් ඔයාට ලේසියෙන්ම t-shirt වලට design upload කරලා මේ විදිහට earn කරන්න පුළුවන් ලස්සනටම. right. ඉතින් මේ තියෙන්නේ ඒ වගේ එකක් කෙනා ඉතින් upload කරපු design. right. ඉතින් මේවා ඉස්සරහට ට්‍රෙන්ඩ් එකට තමයි මේගොල්ලෝ අනිවාර්යෙන් ලැහැස් තියෙන්නේ. ඉතින් ක්‍රිස්මස් එකට මේක ඇතුලේ ගොඩාක් ඩිසයින් අප්ලෝඩ් කරයි අනිවාර්යයෙන්ම. රයිට්. ඉතින් ඒකත් එහෙම මතක් කරන ගමන් අපි යමු බලන්න Redbubble එකට. මම Redbubble එක ගැන වැඩිපුර කතා කරලා තියෙනවා. ඉතින් Redbubble එකේ රයිට් ඔයාලට පුළුවන් මේ තියෙන්නේ ක්‍රිස්මස් වලට මේ Redbubble එකේ සෙල් කරන t-shirt. ඉතින් මේවා $20 ඉතින් මේ වගේ එක ඩිසයින් එකකට ඔයාගේ ඩිසයින් එක සිලෙක්ට් කරනොත් රයිට් මේකෙන් ටී-ෂර්ට් 1000ක් සෙල් වුණා. ටී-ෂර්ට් 1000ක් සෙල් වුණා කියන්නේ මහ දෙයක් නෙමෙයි. මොකද ඒ තරම් ක්‍රිස්තියානි අය ඉන්නවා. ඒ වගේ නත්තල් උත්සවය නැත්නම් ක්‍රිස්මස් සමරන සෙලිබ්‍රේට් කරන කට්ටිය මේ රටවල ඇමරිකාවේ ඊළඟට ඒ වගේම තව තියෙන රිච් කන්ට්‍රි වල ඉතින් මේ වගේ අය ලොකු පිරිසක් ඉන්නකොට ටී-ෂර්ට් 1000ක් ඔයාගේ account එකෙන් සෙල් වෙනවා කියන එක පුංචි දෙයක්. ඒවා නිකන් හිතලා බලන්න 120 කමිෂන් එකක් හම්බ වෙනවා ඔයාට මේ Redbubble එක ඇතුලේ. අපි නිකන් හදලා බලමු. ඔයාට මේ ඩිසයින් එක ඔයාගේ නම් රයිට් මෙතන $20යි 726යි. ඉතින් මේක බලමු අපි 120ක් කියන්නේ කීයද කියලා බලලා. රයිට්. එතකොට $4යි. 7 අපි $4යි කියලා ගමු. රයිට් අපි සරල විදිහට $4යි කියලා ගමු. $4යි කියලා අරගෙන 4 වැඩි කරමු 100 1000 4 වැඩි කරමු 1000 මගේ ටී-ෂර්ට් 1000ක් සෙල් වුණොත් ඔයාගේ ඩිසයින් එක තියෙන. රයිට්. ඒතකොට ඉතින් $4000 ලංකාවේ රුපියල් 360න් වැඩි කරොත් 14,40,000. ඉතින් මේක වෙන්න බැරි දෙයක් නෙමෙයි. හැබැයි ඔයා ඌව හරියන්නේ නැහැ. ඔක තේරුමක් නැහැ. ඔය කරන දේවල් නෙමෙයි. අන්න ඒ වගේ නිකන් මයින්ඩ් එක නෙගටිව් තිබුණොත් ඇත්තටම ඔයාට කිසිම දෙයක් මේ ඔන්ලයින් කියන ෆීල්ඩ් එකට ගන්න බෑ. ඉතින් ඔයා කන්ටිනියු මේවා ටික කරන්න ඕනේ. මොකද ඔයා අදයිලා ටී-ෂර්ට් ඩිසයින් දෙක තුනක් මේකට අප්ලෝඩ් කරලා නිකන් ඉඳලා හරියන්නේ නැහැ. අර මාසෙයි සති දෙකක් තියෙනවා. ඉතින් ඒ කාලය තුළත උපරිම ඔයා මහන්සි වුණොත් ඔයාට $14,000ත් අර අපි කියන වගේ කජ්ජක් නෙමෙයි. රයිට්. ඉතින් සරල විදිහට කිව්වොත් ඉතින් මේක තමයි මම ඔයාලට ප්‍රැක්ටිස් කරන්න කියන්නේ. මගේ channel එකේ මට එක දිගටම වීඩියෝ කරන්න අවස්ථාවක් නැහැ. ඒවත් මම පුළුවන් හැම ළඟ වීඩියෝ ටික කරනවා ලැබුණේ. මොකද මම මේ දවස්වල ඇත්තටම තවත් ලර්නින් පැත්තකට ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒ නිසා මොකද අපි ජීවිත කාලෙම ඉතින් ඉගෙන ගන්නවා කරන්නේ. රයිට්. ඉතින් මමත් ඉතින් එහෙම තමයි. ඉතින් ඒ වගේ වැඩ ගොඩක් තියෙනවා කරන්න. ඉතින් ඒ නිසා මට ඇත්තටම වීඩියෝ ගන්න වෙලාවල් අඩුයි. ඒ වුණත් ඔයාලා වෙනුවෙන් මම පුළුවන් හැම වෙලාවකම වීඩියෝ එකක් කරන් එනවා. ඉතින් මම කැමති ඔයාලා අනිවාර්යෙන් මේ ඔන්ලයින් කියන ජොබ් නැත්නම් ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එකේ සක්සස් වෙන දකින්න. ඉතින් සමහර අය මට මැසේජ් කරලා අහනවා කොහොමද මේ දේවල් කරන්නේ මේ දේවල් කොහොමද කරන්නේ කියලා. ඉතින් ඒක සතුටුයි. ඉතින් මගේ වීඩියෝ බලලා එක්කෙනෙක් හරි සක්සස් වෙනවා නම් ඒකම මාරම වටිනවා.
ඉතින් යාළුවනේ රයිට් ඒ වගේම ඔයාලා මගේ channel එකේ වීඩියෝ එකක් දාලා අලුතෙන් බලපු කෙනෙක් නම් වීඩියෝ එක අවසන් කරලා ඉඳලා ඉන්න. එනිලා වීඩියෝ එක හොඳ නම් ඔයාගෙන් දෙයක් ගත්තා නම් subscribe කරලා sit වෙන්න. online කියන field එකේ success වෙන්න. ඉතින් යාළුවනේ ඒකම ඔයා කොහොමද මේ design එක කරන්නේ? ඔයාට ඒකත් ප්‍රශ්නයක් නේ. right. ඒකටත් තියෙන්නේ කැන්නෝම තමයි. සරලව කිව්වොත් කැන්නෝ එකට යන්න. කැන්නෝ එකට ගිහලා search කරන්න t-shirt කියලා. t-shirt කියලා search කරාම ඔයාට එනවා template විශාල ප්‍රමාණයක් තියෙනවා මේක ඇතුළේ. ඉතින් ඔයාට ඕනි template එක මොකද්ද? මේ template එක select කරලා ඔයාට පුළුවන් කිසි ගැටලුවක් නැතුව ලස්සන design එකක් කරගන්න. ඉතින් මේකේ මේ ඕන දෙයක් edit කරන්න පුළුවන්. ඔයාට ඕන අවුල් තියන add කරන්න මේ දේවල් මෙතන තියෙන element වලින් ඕන element එක add කරගන්න. right මෙතන search කරලා. ඉතින් මේ දේවල් මම අද Canva එකේ editing part එක ගැන මේවට කතා කරන්නේ. Canva එක තියාගෙන ඔයා නිකන් ඉන්න එපා කියලා. ඉතින් මේ Canva එක පුංචි ගානකට ගන්න පුළුවන් කියලා කතා රුපියල් 500ට දුන් ආට Canva එක ගන්න පුළුවන්. මම කිව්ව site එකෙන්. ඉතින් බලන්න ඔයා ගිහලා පොඩ්ඩක් search කරලා අරගන්න. මොකද මේකේ තරම් පට්ටම් පට්ට වටනවා. right ඉතින් ඔයාට ඕනි විදියට ඊට පස්සේ design ටැග් කරලා දවසට වත් design 5ද 10ද පුළුවන්. ඒ ටික අනිවාර්යෙන් කරලා continuously ඔයාගේ print on demand site වලට upload කරන්න. අනිවාර්යෙන් ඔයා success වෙනවා එක මාසෙන්. ඒක තමයි මම කියන්නේ. එක මාසෙන් success වෙන්න නම් ඔයා එක දිගට මේ practice එක කරන්න ඕනේ. එච්චර කරන් තියෙන මහා දෙයක් නෑ. ඔයාට මේ design එකක් කරනවා කියන එක මහ වෙලාවක් යන්නේ නැහැ. ඉතින් මේකේ තියෙන design උත් ඔයාව ටක් කියලා බලන්න Canva එකේ සරල විදිහටම කරගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව kittle කියලා site එක තියෙනවා kittle.com. ඔයා search කරලා බලන්න. kittle.com කියන්නේත් ඇත්තටම t-shirt design කරගන්න super place එකක්. ඉතින් මම ඒක ගැනත් කතා කරලා තියෙනවා. ඉතින් අපි ඕනනම් search කරලා බලමු. kittle.com කියලා තියෙනවා site එක. right ඉතින් මේ site එක ඇතුළෙත් ඔයාට සුපිරි විදිහට t-shirt design අරගන්න පුළුවන්. right kittle මම හිතන්නේ මම keyword එක හරි right kittle.com තමයි site එක. මම kittle.com එකෙත් ඔයා කොහොමද success වෙන්නේ කියලා t-shirt design කරගෙන කතා කරලා තියෙනවා ඊට ඉස්සෙල්ලා. ඉතින් ඔයා මගේ channel එක දිගටම රැඳිලා ඉන්න කෙනෙක් නම් ඔයා දන්නවා. එහෙම නැතත් ඔයාට මේ site එකට ආවට පස්සේ ලොකු දෙයක් නෑ. right මම search කරුවේ පුංචි වෙනසක් තියෙනවා. right ගැටලුවක් නෑ. කොහොම හරි අවසාන වශයෙන් ඔයාට කියන්න තියෙන්නේ ඔයා online කියන field එකේ ඩොලර් හොයන තැනට අනිවාර්යෙන් යන්න ඕනේ. මොකද ඒක මාර opportunity එකක් වෙනවා ඔයාගේ life එකට. ඔයා life එක enjoy කරනවා නම් right ඔයාදී සල්ලි තියෙන්න ඕනේ. මොකද ඔයා මේ ලංකාවේ තියෙන economic crisis එකට අනිවාර්යෙන් අහුවෙලා ඉන්නේ. ඉතින් එතකොට ඔයා ගතේ තියෙන සල්ලි වල වටිනාකම කොහොමද කියලා වට තේරෙන්නේ. මීට අවුරුදු දෙකකට කලින් තිබුණු විදියද දැන් තියෙන කියලා. එහෙම නැත්නම් මීට අවුරුද්දකට කලින් ඔයා ගතේ තිබුණු සල්ලි ඔයාගේ අපි හිතන මාසිකට ඔයා සැලරි එකක් ගන්න රුපියල් 80000 විතර කියලා. ඉතින් 80000 දෙනුත් තියනවා ජීවත් වෙනවා නම් ඔයාට තේරෙලා ඇති කොහොමද ලංකාවේ රුපියල් වල තත්ත්වය කියලා. ඉතින් ඔයා හොයන්නේ ඩොලර්ස්. ඉතින් ඩොලර්ස් තියෙනවා නම් මාර මැච් එක ගහනවා. මේ තියෙන්නේ kittle.com. ඉතින් kittle.com kittle.com. ඉතින් right මේ site එක ඇතුලේ ඔයාලා account එකක් හදාගන්න email එකයි password එක දාලා මහලුක දෙයක් නැහැ. account එක හදාන්න ඔයාලට මේ ඕනම design එකක් අරගෙන මේක ඇතුළේදීම මේ ඕනම design එකක් use කරන්න පුළුවන්. use this design ගියාම right මේක ඇතුළෙම ඔයාට ලස්සනට මේක edit කරගන්න පුළුවන්. හැබැයි මේක අරගෙන නිතරම මම කියනවා ගෙඩි පිටින් නම් දාන්න එපා. ඉතින් සරල විදිහට කියන්නේ මෙහෙම මේ design එක upload කරන්න එපා. ඔයාගේ print on demand site වලට ඉතින් සෑසල් එක ඊළඟ red bubble එක විතරක් නෙමෙයි මම T-spin cafe paste ඒ වගේ ගොඩක් site ගැන කතා කරලා තියෙනවා. print on demand site 6ක් 7ක් ගැන කතා කරලා තියෙනවා. ඔයා අනිවාර්යෙන් හැම එකටම upload කරන්න ඔයාගේ ලස්සන design. ඉතින් ඔයාට මෙතන තියෙනවා මේක text set කරන්න element දාන්න ඕන දෙයක් ගන්න පුළුවන්. ඉතින් ලේසියම මේක තුලට ගන්න පුළුවන්. මේක තුල දෙයක් වැරදුනා කියලා කවුරුත් බයින්නේ නැහැ. ඇවිල්ලා මේ තියෙන හැම දෙයක්ම ඔයා
try කරලා බලන්න right ඉතින් try කරලා බලනවා කියන්නේ ඔයාලට මේක තුලින් ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් එතකොට මොකද මේක site එක තුල ඇවිල්ලා වැඩ කරනකොට වැරදුනා කියලා බයින්න කෙනෙක් නැති නිසා right ඒකයි වැදගත්ම දේ ඉතින් ඔයාට පුංචි idea එකක් තමයි මම දුන්නේ ඉතින් මේ idea එක හරියට use කරලා ඔයා success වෙන්න මේ online කියන field එකේ right ඒ වගේම ආයිම මතක් කරනවා ඔයා Canva එකේ editing part එක දන්නේ නැති කෙනෙක් නම් මම ඒ වීඩියෝ link ටික දානවා ඒ ටිකත් බලලා එයාට ඔයා අනිවාර්යයෙන්ම set වෙන්න 5 එකට 5 කියන්නේ සුපිරි freelancing marketplace එකක්. ඉතින් මේක ඇතුලේ ඔය account එකක් හදාගන්න gig එකක් හදන්නේ කොහොමද කියලා මම වීඩියෝ කියලා තියෙන ලස්සනටම ඔය විදිහට මේ gig එක හදලා upload කරන SEO කරන part එක කරගන්න අනිවාර්යයෙන් කියලා ඔයාගේ gig එක උඩට එයි. ඉතින් ඒක තමයි ඔයා කරගන්න ඕනි 5 එකේ gig එක create කරපලියට නෙමෙයි ranking කරලා ඉස්සරහට ගන්න එක තමයි වටින්නේ. ඒක තමයි customer උන්ට ටග් ගාලා පේන්නේ. පෙන්නලා ඔයාගේ gig එක නැත්නම් ඒ ඔයා supply කරන job එක එයාලා buy කරන්නේ. ඉතින් මේක ඇතුලේ මේ කාඩ් විතරක් නෙමෙයි Canva ගෙන් තව කරන්න පුළුවන්. මෙතන graphic and design කියන තැනට ආවම ඔයා Canva එකේ dashboard එකේ ඉතින් මෙතන 5 එකේ dashboard එකේ ඊට මෙතන තියෙන logo design. ඉතින් මේක Canva ගෙන් ලේසියෙන්ම ගන්න පුළුවන් දෙයක්. ඉතින් ඒ වගේම social media design right social media design කියන්නේ හුඟක්ම job මේකේ ඇතුළේ තියෙන job වලට buyers line නැත්නම් මේ gig වලට clients line පැත්තක් තමයි මේ social media කියන්නේ social media design කියන්නේ මොකද අපි ලංකාවේ Facebook account එක හදුවොත් අපිම තමයි හැමදේම කරගන්නේ නැත්නම් Instagram account එක හදුවොත් අපිම කරගන්නේ TikTok account එකත් අපිම වීඩියෝ හදන්නේ හැබැයි මේ වගේ rich country වල කට්ටිය එහෙම මානසින් නැහැ මේ දේවල් පොඩි ගානක් දීලා වරලා එයාට අපිට මේක මහා ගානක් වුණාට මේ ඩොලර් 5ක් 10ක් කියන්නේ අපිට මහා ගානක් වුණාට rich country වල කට්ටියට මේක මහා ගානක් නෙමෙයි ඒගොල්ලෝ දීලා ඒගොල්ලන්ගේ අපේ සර්විස් එක buy කරනවා ඉතින් මේ වගේ ඔයාලට පුළුවන් නම් නෙමෙයි අනිවාර්යයෙන් මේ දේවල් පුළුවන් මොකද Canva එකේ මේ හැමදේම කරන්න පුළුවන් social media වගේලා බලන social media related වෙන ඕනම දෙයක් Canva එක ඇතුළේ ලේසියෙන්ම කරගන්න පුළුවන් ඔයා ගිහිල්ලා home Canva එකේ home page එකට ගිහිල්ලා search කරලා බලන්න right එතකොට ඔයාලට තේරෙයි මේක ඇතුළේ මොනවද කරන්න බැරි කියලා right ඉතින් යාළුවනේ මම හිතනවා මම කියපු දේවල් ඔයාලට ඒසුත් තේරෙන්න ඇති කියලා වරලා එහෙම තේරුන්නේ නැති දේවල් තිබුණොත් කමෙන්ට් එකක් දාන්න මම සපෝට් එකක් දෙනවා ඉතින් ඒ වගේම වෙනදා වගේම මතක් කරනවා සීල දිනාටම වැඩ කරොත් ඔය අනිවාර්යෙන් සක්සස් වෙනවා. ඉතින් ඒක තමයි මම නිතරම කතා කරන්නේ. වැඩ නොකරන සක්සස් වෙන්න. ඉතින් ඊළඟට earn කරන්න ඊට පස්සේ withdraw කරන ටික දෙන්නම්. ඒකත් ලොකු දෙයක් නෙමෙයි. right මුලින්ම earn කරලා ඉන්න. ඔයාගේ bank account එකටම withdraw කරගන්න පුළුවන් facility තියෙනවා. right ඒක ප්‍රශ්නයක් නෙමෙයි මම කතා කරපු හැම account එකකම. ඉතින් යාළුවනේ එහෙමනම් අලුත් තීමානි වීඩියෝ එකෙන් හම්බ වෙනකල් සීල දිනාටම ඩොලර් උතුරන අනාගතයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. Money Magic Pro